ඉබුවන් කියලා සාදරයෙන් පිළිගන්නවා මගේ SHENAL BRO YouTube channel එකට. ඉතින් මේ වීඩියෝ එකෙන් ඕගොල්ලන්ට ගෙනාවේ ඕගොල්ලන්ට වැදගත්ම වීඩියෝ එකක්. ඉතින් අපි වීඩියෝ එකට යන්න ඉස්සෙල්ලා මේ වීඩියෝ එක like කරන්න, comment කරන්න, share කරන්න, වගේම subscribe කරන්නත් අමතක කරන්න එපා. කතා කරන්නේ කොහොමද community poll එකක් හදන්නේ කියලා. community වල දෙකක් තියෙනවා. ඒ තමයි post එකක් හදන එකයි poll එකක් හදන එකයි. ගොඩක් අය දන්නේ නැතුව ඇති poll එකක් කියන්නේ මොකක්ද කියලා. මේක හදද්දී ඕගොල්ලෝ දැනගනින් මොකක්ද poll එකක් කියන්නේ, ඒක හදන්නේ කොහොමද කියලා. ඉතින් ඕගොල්ලන්ට community poll එකක් හෝ post එකක් හදන්න අඩුම subscribe 700ට වඩාවත් තියෙන්න ඕනේ. subscribe 700න් ඉහළ තියෙන්න ඕනේ. ඉතින් අපි වැඩි විස්තර නැතුව කොහොමද හදන්නේ කියලා බලමු. ඉතින් ඕගොල්ලෝගේ YouTube එකට ගිහිල්ලා channel එකට යන්න ඕනේ. ගියන් පස්සේ ඕගොල්ලන්ට මෙන්න මේ විදිහට community කියලා එකක් තියෙනවා. අන්න ඒක ඔබන්න ඕනේ. ඒ ගියන් පස්සේ ඕගොල්ලන්ට පේනවා යට තියෙනවා හරි මැදම plus icon එකක්. එන්න ඒක ඔබන්න ඕනේ. ඒ ගියන් පස්සේ මෙතන තියෙනවා create a short, upload a video, go live, create a post කියලා. ඒකෙන් අපි යටම තියෙන create a post කියන එක ඔබන්න ඕනේ. ඒ ගියන් පස්සේ මෙන්න මේ විදිහට එනවා. ඒකෙන් ඕගොල්ලන්ට පේනවා වම් පැත්තේ යටින්ම තියෙනවා නිකන් ප්‍රතිශත වගේ තියෙන එකක්. එන්න ඒක බලන්න ඕනේ. එගුවන් පස්සේ මෙන්න මේ විදිහට එනවා. ඒකෙන් අපි අපිට කැමති poll එකක් දාගන්න පුළුවන්. ඉතින් මම මෙතනදී දානවා find the impost කියලා. the impost කියලා. ඉතින් ගොඩක් ලේසි මෙන්න මේක හදාගන්න. මම ඔයාලට මේක කියන්නේ මේක ඔයාලට කැමති poll එකක් හදාගන්න පුළුවන්. ගොඩක් අය නම් මේකෙදි කරන්නේ වීඩියෝ එකක් දාන්න ඉස්සෙල්ලා වීඩියෝස් දෙක තුනක් දානවා, වර්ග දෙක තුනක්. ඒකෙන් වැඩිපුරම කැමති වීඩියෝ එක තමයි ඒගොල්ලෝ දාන්නේ. ඉතින් මෙතනදී මම ගොඩක් ලේසි හින්දා මේක දානවා. ඉතින් දෙකක් විතරක් නෙමෙයි අපිට පේනවා මෙතන add another option කියලා. එන්න තවත් එකක් එනවා. අපිට මේ විදිහට කීපයක් ගන්න පුළුවන්. හැබැයි ඒකට පොඩි limit එකක් තියෙනවා. limit එක පැනනන් පස්සේ නම් ගන්න බෑ. ඕගොල්ලන්ට ඒ වගේම මෙතන පේනවා 1465 කියලා. එන්නේ කියන්නේ අපිට අකුරු 65යි උඩරිම ගහන්න පුළුවන්. දැන් මෙතන මම අකුරු 14ක් ගහලා තියෙනවා. අපිට උඩරිම අකුරු 65යි ගහන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ විදිහට poll එක හදාගත්තන් පස්සේ ඕගොල්ලන්ට පේනවා මෙතන post කියලා එකක් තියෙනවා. එන්නේ post කියන එක බලන්න ඕනේ. ඒකට පස්සේ මේ විදිහට අප්ලෝඩ් වෙනවා. load වුණාට පස්සේ ඔයගොල්ලෝ මෙතන පේනවා post created කියලා. ඒකෙන් ඉස්සරහම view කියලා තියෙනවා. එන්නේ ගොබ්බමු අපි. එබුවන් පස්සේ අපි හදපු poll එක මෙතන පෙන්නනවා. ඉතින් ඕගොල්ලන්ට මම හිතනවා මේ වීඩියෝ එක ඕගොල්ලන්ට පැහැදිලියි කියලා. ඕගොල්ලන්ට කොතන හරි අපැහැදිලි තැනක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න. මම අනිවාර්යයෙන්ම රිප්ලයි එකක් දානවා. ඉතින් මේක තමයි මම ඕගොල්ලන්ට මේ වීඩියෝ එකකින් ගෙනාවේ. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.